K7 Eats. මම මේ සඳහා අරන් තියෙනවා කීරි සම්බා ග්‍රෑම් 750ක්, බීලුණු ගෙඩි දෙකක් මේ වගේ හීනියට කපාගෙන තියෙනවා, රම්ප කරපිංචා, අමු මිරිස් ටිකක් ලොකුවට කපාගෙන තියෙනවා. තක්කඩි ගෙඩි දෙකක් පමණ දිග අතර කපාගෙන තියෙනවා, ඉඟුරු සුදු ලුණු, මහදුරු තේ හැඳි එකක් පමණ අරන් තියෙන්නේ, කරද බොංගු කරාබු නැටි, කුරුඳු ගුතු කෑලි දෙකක් අරන් තියෙනවා, බේලියුස් අරන් තියෙනවා දෙකක්. ඒ වගේම ස්ටානිස් නැත්නම් බුරියානි මල් අරන් තියෙනවා. මේ ස්ටානිස් සහ බේලියුස් ඕගලන්ට පුඩ් සිටියකින් ගන්න පුළුවන්. මස් ග්‍රෑම් 400ක් අරන් තියෙනවා. මිරිස් කුඩු මේස හැඳි එකහමාරක්, අමු 3-5 කුඩු තේ හැඳි දෙකක්, කහ කුඩු තේ හැඳි එකහමාරක්, ලුණු කුඩු මේස හැඳි එකක් අරන් තියෙනවා. තම්බාගත් බිත්තර 4යි, අලගෙඩි දෙකක් අරගෙන මේ විදිහට කපාගෙන තියෙනවා. මේක තම්බල නෙමෙයි අරගෙන තියෙන්නේ. මුදෝපු කිරි මේස හැඳි 3ක් පමණ අරගත්තා. ඔයගලන්ට මේ වෙනුවට යෝගට් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මාගරින් මේස හැඳි 3ක් අරගෙන තියෙනවා. බේලියුස් සහ ස්ටානිෂ් ඔයගලන්ට පුඩ් සිටියකින් අරගන්න පුළුවන්. තව මම අරන් තියෙනවා බුරියානි මික්ස් එක. කඩෙන් අරගත්තේ එල් වතුර අඩු කෝප්ප එකක් පමණ අරන් තියෙනවා. මම හාල් වලට බේලියුස් දෙකක්, කුරුඳු පොතු කැබැල්ලක්, ස්ටානිස් එකකින් භාගයක් තමයි දමා ගන්නෙ. ලුණු කුඩු තේ හැන්දක් පමණ එකතු කර ගන්නවා. කහ කුඩු ටික එකතු කර ගන්නවා. කහ කුඩු ටිකන් ඔක්කොම මම මේකට එකතු කර ගන්නවා. කරද බුංගු කරාබු නැටි දාගත්තා. අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න. වතුර ගොඩාක් දාලා බත බෙරි කරගන්න නැතුව සාමාන්‍ය ප්‍රමාණයට තමයි වතුර දාන්නේ. ඊළඟට අපි මාගරින් වලින් මේස හැන්දක් පමණ එකතු කරගන්නවා. මාගරින් නැත්තම් ඕගොල්ලන්ට පොල් තෙල් තේ හැඳි 2-3ක් එකතු කරගන්නත් පුළුවන්. මෙහෙම දැම්මහම බත් ඇට එකට ඇලෙන්නේ නැති ස්වභාවයට අපිට ගන්න පුළුවන්. දැන් බත් එක අපි උයා ගමු. ඒ අතරතුර මම භාජනයක් ලිපේ කියලා ඉතුරු මාගරින් ටික සේරම මේකට එකතු කරනවා. මාගරින් ටික මද රස්නෙන් දිය වෙන්න දෙනවා. ගොඩාක් රස්නේ වැඩි කරගන්න එපා. මද රස්නෙන් මාගරින් ටික දිය වෙන්න දෙන්න. බීලුණු ටිකත් එකතු කරලා මේ ආකාරයට ලුණු ටික බෙද ගන්න. ඒ අතරතුර මම ඉතුරු ලුණු කුඩු, මිරිස් කුඩු 3-5 කුඩු මස් එකට එකතු කර ගන්නවා. බුරියානි මික්ස් එකෙන් මම මේස හැඳි දෙකක් තමයි මස් එකට එකතු කරගන්නේ. මුදෝපු කිරි ටිකත් එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ඒ අතරතුර මම ලුණු එකට අර ඉතුරු ස්ටානිස් වලින් භාගය දානවා. දාලා කුරුඳු කෑල්ලක්, මහදුරු ටික, සුදු ලුණු, ඉඟුරු එකතු කරගන්නවා. රම්ප කරපිංච එකතු කරගන්න. මේ ආකාරයට කලවම් කරගෙන බෙද ගන්න. දැන් තමයි මම තක්කඩි ටික එකතු කරගන්නේ. ඒකත් හොඳින් කලවම් කරලා බෙද ගන්නවා. දැන් අපි අල ටික එකතු කරනවා. මේ අල තම්බල නෙමෙයි තියෙන්නේ. අල ටිකත් මේකේ ටිකක් බෙදෙන්න දෙනවා. සාදාගත් මස් මිශ්‍රණය එකතු කරගන්න. එකතු කර හොඳින් කලවම් කරගන්න. මස් ටික ටිකක් බෙදීගෙන එනකොට අපි තම්බාගත් බිත්තර ටික මේට එකතු කර ගන්නවා. බිත්තර ගැඹුරු තෙලේ බෙදලා ගන්නත් පුළුවන්. මම මේකටම දාලා බිත්තර ටිකක් බෙද ගන්නවා. වහලා මද ගින්දරේ ටිකක් වෙලා තැම්බෙන්න දෙන්න. මේ වෙලාවේදී මම අවුම්රිස් ටිකත් එකතු කරලා කලවම් කර ගන්නවා. මේ තින්දී ගොළම් පරිස්සමට බිත්තර ටික කැඩෙන්නේ නැති වෙන්න කලවම් කර ගන්න. දැන් බිත්තර ටික බැදිලා ඇති. මම බිත්තර ටික අයින් කර ගන්නවා. මස් මිශ්‍රණය සාදාගත් භාජනයේට වතුර ටිකක් දාලා මස් ටිකට එකතු කර ගන්නවා.
කලවම් කරලා වහලා මද ගින්දරේ තැම්බෙන්න දෙන්න. විනාඩි 20ක් පමණ තම්බ ගන්න. දැන් බත් එකත් හරි ගිහිල්ලා තියෙන්නේ. බත් එක හොඳින් මේ ආකාරයට කූරු ගාලා ගන්න. මස් මිශ්‍රණය තැම්බිලා දැන් බලන්න අලෙහිම හොඳින් තැම්බිලාද කියලා. ඊට පස්සේ අපි සාදාගත් බත් එක මේ මස් මිශ්‍රණයට එකතු කරලා කලවම් කරගන්නවා. අඩු ගින්දරේ තමයි අපි මේක කලවම් කරගන්නේ. මේක හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ අපි බැදගත් බිත්තර ටිකත් මේකට එකතු කරගන්නවා. මේ තමයි අපි සාදාගත් බිරියානි එක. තව අපි මේ බිරියානි එක සඳහා සම්බෝලයක් හදාගෙන තියෙනවා. ඒ සම්බෝලය හදාගන්න හැටි ඊළඟ වීඩියෝ එකකින් ඉදිරිපත් කරන්නම්. K7 Eats